Hi guys, back to YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් කාලෙ පස්සේ අලුත්ම unboxing video තමයි කියලා තියෙන්නේ. So අපි වීඩියෝ unbox කරන්න යන්නේ 2021 දී Apple R20 release කරපු ඒගොල්ලන්ගේ flagship smartphone එක වන iPhone 13 Pro Max එක තමයි. So වීඩියෝ යන කලින් ඔයාලා තාම YouTube channel subscribe කරලා ඒලගේ notification bell එක කරන්න. මම ඉස්සෙල්ලා follow කරන්න, මේ වීඩියෝ like කරන්න. දැන් පටන් ගමු අපේ වීඩියෝ එක. iPhone 13 Pro Max මේක ඇවිල්ලා රිවිව් බලලා ගන්න ෆෝන් එකක් නෙමෙයි. ඒ නිසා මම මේක රිවිව් කරන්න යන්නේ නැහැ. ඒ නිසා මම මේකේ මගේ එක්ස්පීරියන්ස් එක කොහොමද මම යූස් කරපු තරම් මේකේ තියෙන දේවල් කොහොමද කියන දේවල් තමයි ෂෙයා කරගන්න යන්නේ. හරි, දැන් මේක අන්බොක්ස් කරමු. ෆෝන් එකත් ලොකු නිසා බොක්ස් එකත් සාමාන්‍ය ලොකු සයිස් එකේ තියෙන බොක්ස් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම බොක්ස් එකත් බරයි, ෆෝන් එක බර නිසා. හරි, දැන් මේක පීල් ඔෆ් කරමු. Then make උඩ තියෙන එක කරන්න. Okay. box එකේ ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා බලමු. first time මම iPhone එකක් unbox කරන්නේ. මේක unboxing එකක් කියනකට වඩා quick boxing කියලා කියන්නේ. ඒක box එකේ එච්චර දේවල් බලන්න බෑ කියලා අපි හැමෝටම දන්න දෙයක්. Wow. iPhone. Wow. It's the phone iPhone 13 Pro Max එක. මාරු ලොකු ෆෝන් එකක්. අපිට ගත්ත ගමන් තේරෙනවා සාමාන්‍ය ෆෝන් එකකට වඩා විශාල ෆෝන් එකක් කියලා. දැනට මේක පැත්තකින් තියාගමු. box එකේ ඇතුලේ වෙන මොනවද කියලා බලමු. ඊට පස්සේ අපි box එකේ ඇතුලේ Type C to lightning cable එක බලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ master trick එකක්. ඒ වගේම සාමාන්‍යයෙන් paper works වගේ බලා ගන්න පුළුවන්. sim removal tool, Apple sticker එක, ඒ වගේම මාරු ලොකු user manual එකක් තියෙනවා. ඒ වගේ දේවල් තමයි අපේ box එකේ සඳහන් වෙන්නේ. ඉස්සෙල්ලාම මම මේ iPhone 13 Pro Max එකේ cover එක අරලා කියන්න මට අතට දෙන්නේ කොහොමද කියලා. Wow. Super. Premium feel එකක් තියෙන අතට ගත්ත ගමන්ම කියාගෙන යන්න හිතෙනවා මේ ෆෝන් එක පිළිබඳව. හැබැයි නිකන් ෂෙයා කරනවට වඩා යූස් කරලා ඒ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න ඕනේ. අපිට ගත්තම මම කියන්න ඕන දෙයක් තමයි මේ box edges නිසා අපිට හොඳට grip එක අල්ල ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය ෆෝන් වලට වඩා Pro Max නිසා මේක ලොකු විශාල ඩිස්ප්ලේ එකක් තියෙනවා 6.7 ඉන්ච් XDR ඩිස්ප්ලේ එකක් තියෙනවා 120 Hz. මගේ එක්ස්පීරියන්ස් ෂෙයා කරනකොට කතා කරන්න අපිට ගත්ත ගමන් මේකේ දැසිය ඇති කියා. හරි. වැඩිම වර්ණනා කරනවා කියලා හිතනවා කොහොමද? දැන් මේකේ පොඩි ට්‍රේලර් එකක් බලලා අපේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න පටන් ගමු. තිස්සේ මම iPhone 13 Pro Max එක යූස් කරා. ඒ යූස් කරපු කාලය තුලදී මට දැනෙච්ච දේවල්
මගේ user experience එක මම දැන් share කරන්න යන්නේ. ඉස්සෙල්ලාම දෙයක් කියන්න ඕනේ, this video is sponsored by Abdul Hamid Rizvi. Thanks for sponsoring this video. එදා ෆෝන් එක අන්බොක්ස් කරන දවසේ මට බොක්ස් එක පිළිබඳව එච්චරම කතා කරන්න බැරි වුණා. So දැන් බොක්ස් එක ගැන කතා කරලම user experience එක share කරන්න පටන් ගන්නවා. බොක්ස් එක ගැන කතා කරනකොට එච්චර ස්පෙෂල් නැහැ. උඩින් යටින් Apple logo එක ගහලා තියෙනවා, දෙපැත්තෙම iPhone කියලා ගහලා තියෙනවා. Designed by Apple in California, assembled in China කියලා ගහලා තියෙනවා. මේකේ variant එක color එක. ඒ වගේ දේවල් තමයි බොක්ස් එකේ පිළිදෙස් සඳහන් වෙන්නේ. බොක්ස් එක ගැන කියන්නේ එච්චරම කිසි දෙයක් ස්පෙෂල්ලි නැහැ. හරි, දැන් මගේ user experience එක share කරන්න පටන් ගන්නවා. As usual මම build quality එකකින් ඉඳලා මම පටන් ගන්නවා. iPhone 13 Pro Max එකට ඇත්තටම super solid build quality එක තමයි තියෙන්නේ. Well impressed. හිතුවේ නැහැ මෙන්න මේ වගේ වට්ටම සුපිරිම build quality එක තියෙයි කියලා. front and back දෙකම Gorilla Glass වලින් protection වල ලබා දීලා තින්නේ. middle එක main frame එක aluminium වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. අතට අල්ලන කොටත් premium ගතයක් දෙනවා. ඒ වගේම අතට comfortably අල්ලගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ අත රිදෙන්න පටන් ගන්න නැහැ. බර පොඩ්ඩක් වැඩි, ඒක වෙනම කතාවක්. වැඩි වෙලා තනි අතින් use කරන ඉන්නකොට අත රිදෙන්න පටන් ගන්නවා 240 gram නිසා. බර පොඩ්ඩක් වැඩි, ඒක පුංචි නෙගටිව් එකක් කියලා තමයි කියනෝනේ. build quality අතින් බලනකොට super solid build quality, well impressed. ඇත්තටම හිතුවේ නැහැ මේ වගේ build quality එකක් මේ ෆෝන් එකට දියේ කියලා. අතට ගත්ත ගමන්ම display එකට හිත ඇදලා ගියා. වගේම build quality එකත් එහෙමම හිත ඇදලා ගියා. 10න් 9ක්ම දෙන්න පුළුවන් මේකේ build quality එකට. එච්චරටම සුපිරිම build quality තමයි iPhone 13 Pro Max එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, දැන් කතා කරමු මේකේ display එක ගැන. මේකට use කරලා තියෙන්නේ 6.7 inch Super XDR retina display එක තමයි 120Hz. කොහොමරි Apple iPhone 13 series එක ගනකොට 120Hz වලට මාරුලා තියෙනවා. ඊට කලින් හිටියේ 60Hz කියන රේන්ජ් එක තමයි. iPhone 13 13 mini ඔක්කොම තියෙන්නේ 60Hz. Pro Max එකේ විතරයි 120Hz අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඇත්තටම සුපිරිම display එකක්. මගේ හිත ඇදිලා ගිය පළවෙනිම part එක මේ ෆෝන් එකේ මේ display එක තමයි. Super brightness, 458 ppi density එක බලා ගන්න පුළුවන්. touch rate delay එකක් නැති තරම්. ඒ වගේම media consumption වලට social media browse කරනකොට මේකේ ඉතාමත් අඩුමාඩු low latency එක බලා ගන්න පුළුවන්. ඒ නිසා for fast response එක අපිට බලා ගන්න පුළුවන් media consumption වලදී කිසිම අවුලක් නැතුව ඔය පැය 3ක් 2ක් විතර ෆිල්ම් එකක් බලනවා නම් සාමාන්‍යයෙන් ඒ වගේ කාල පරාසය දුරදී ඇසට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම සුපිරි display එකක්, සුපිරි contrast ratio එකක් බලා ගන්න පුළුවන්. බලනකොටම මේක super display එකක් කියන feel වෙනවා. display එක පිළිබඳව මෙඩියම් වර්ණනා කරනවා කියලා හිතනවා. හැබැයි ඇත්තටම සුපිරි display එක තමයි iPhone 13 Pro Max එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. සුපිරි display එකක් තියෙනවා. ඒ නම් ඒක balancedly performance ඔක්කොම බලා ගන්නවන්න හොඳ බැටරි එකක් තියෙන්න ඕනේ. මේකේ බැටරිය ගැන කතා කරනකොට lithium ion 4532 බැටරිය තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. wirelessly charge කරනකොට 20 watt දක්වා support එක තියෙනවා. MagSafe එකකින් charge කරනකොට 15 watt දක්වා අපිට support එක තියෙනවා. බැටරිය ගැන කතා කරනකොට එච්චරටම impress වුණේ නැහැ. සාමාන්‍යයෙන් iPhone එකේ බලා ගන්න පුළුවන් වෙන battery life එක තමයි තියෙන්නේ. Pro Max එකේ කියන තරමට ලොකු battery life එකක්, හොඳ battery performance එකක් නම් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් පරණ iPhone වල තිබ්බ battery එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. එච්චරම special නැහැ ඒකේ iPhone 13 Pro Max එකේ battery life එක. හොඳයි. 12 Pro Max එකට වඩා හොඳයි. හැබැයි ගොඩක් දියුණු වෙලා තියෙනවා. සුපිරිම බැටරි එහෙම කියන තත්ත්වෙට නැහැ. හැබැයි හොඳ බැටරි එකක් තියෙනවා. මේකේ performance display එකම බලා ගන්නකොට අවශ්‍ය බැටරි performance අපිට මේක බලා ගන්න පුළුවන්. දැන් කතා කරමු මේකේ කැමරා එක පිළිබඳව. මට display එකට පස්සේ හිත ඇදලා ගිය පාට වෙන කැමරාව තමයි සුපිරිම කැමරාව තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වීඩියෝ එකේදී මම next level සුපිරි super solid වගේ වචන වැඩියෙන් භාවිත කරන්න පුළුවන්. ඇත්තටම මේ වගේ ෆෝන් එක තමයි මේ iPhone 13 Pro Max එක. user experience share කරනකොට ඇත්තම user experience share කරන නිසා තමයි මේ වගේ වචන මම වැඩියෙන් භාවිත කරන්නේ. so ඒක එච්චරටම ගණන් ගන්න එපා. හරි, කැමරා එක පිළිබඳව ආයෙත් කතා කරමු. මේ ෆෝන් එකේ ඇත්තටම හොඳ කැමරාවක් බලා ගන්න පුළුවන්. front and back දෙකේම 12 megapixel තමයි as usual මේක use කරලා තියෙන්නේ. 4K 60 fps දක්වා අපිට මේකේ රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම HD 30 fps දක්වා කියන රේන්ජ් එකේ අපිට මේකේ වීඩියෝ කොහොම ෂූට් කරන්න පුළුවන්. වීඩියෝ රෙකෝඩ් කරනකොට උනත්, කැමරා ෆොටෝස් අල්ලනකොට උනත්, රොටේට් ගන්නකොට උනත් සුපිරිම අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන්. සුපිරි ඩීටේල්ස් ගතයක් බලා ගන්න පුළුවන්. සමහර තැන්වලදී මට ඩීටේල්ස් මිස් වුණා. ඒකට හේතුව මම මේකට යූස් කරලා තිබ්බ කැමරා ගාඩ් එක නිසා තමයි. කැමරා ගාඩ් එක ගලවලා ෆොටෝස් ගත්තට පස්සේ ඒ ඩීටේල් මිසින්ග්ස් නැත්තරම නැති තරම්, කියන්නේ 95%ක්ම ඒ ඩීටේල්ස් මිසින්ග් නැත්තරම නැති වෙලා ගියා. 3x
15x යනකොට අර කැමරා ගාඩ් එක තිබ්බනම් ඔය කැමරා ගාඩ් එක දානකොට හොඳ කැමරා ගාඩ් එකක් දාන්න low quality කැමරා ගාඩ් එක තිබ්බනම් 3x 15x වගේ යනකොට details ඔක්කොම නැත්තරම නැති වෙලා යනවා blur noisy output එක අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ so හොඳ කැමරා ගාඩ් එකක් දාන්න extra tip එකක් කැමරා ගාඩ් එක දානකොට හොඳ කැමරා ගාඩ් එකක් දාන්න එතකොට තමයි ඔයාලට 3x 15x වලට ගියත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට ෆොටෝ අල්ලන්න පුළුවන් වෙන්නේ හරි ඊට පස්සේ මේකේ අලුතෙන් ගෙන ආපු macro cinematic mode ගැන කතා කරමු macro and cinematic mode මේක ඇවිල්ලා 13 Pro Max එකම ගෙන ආපු වගේ ෆීල් එකක් නැහැ පරණ ෆෝන්ස් වල ඉඳලම එන ෆීචර් එකක් ඒක ඩෙවලොප් කරලා එන වගේ ෆීල් එකක් තමයි තියෙන්නේ ඇත්තටම සුපිරි යූසර් එක්ස්පීරියන්ස් එක ඒකේ මට ලබා ගන්න පුළුවන් වුණා සිනමැටික් මෝඩ් වලදී අර ඔබ්ජෙක්ට් එකකින් ඔබ්ජෙක්ට් එකට මාරු වෙන ටයිම් එක මාරම අඩුයි ඒ වගේම මේකේ HD ඩිරෙක්ෂන්ස් සුපිරි ඒ වගේම මැක්‍රෝ මෝඩ් එකේදී හොඳටම පුංචි ඉතාමත් පුංචි ඩීටේල්ස් බව මට ලබා ගන්න පුළුවන් වුණා මගේ ඩෙනිම් එකේ ෆොටෝ එකක් ගත්තා ගහක ෆොටෝ එකක් ගත්තා සුපිරි අවුට්පුට් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ ඒ ඔක්කොම ගත්තේ කැමරා ගාඩ් නැතුව කැමරා ගාඩ් එක අනිවාර්යෙන් මතක තියාගන්න හරි ඊට පස්සේ මේ මැක්‍රෝ මෝඩ් සිනමැටික් මෝඩ් එක කතා කරනකොට ඇත්තටම සුපිරි වෙල් ඉම්ප්‍රෙස්ඩ් මේ වගේ අලුතින් ෆීචර් එක ගේනකොට ගොඩක් කම්පනීස් එච්චරටම පර්ෆෙක්ට් වෙන්නේ නැහැ Apple ලා මේ පාර අලුතින් තමයි මේකේ ෆීචර්ස් දෙකම ගෙනාවේ දෙකේම සුපර් පර්ෆෝමන්ස් අපිට බලා ගන්න පුළුවන් වෙනවා දැන් මේකේ සැම්පල්ස් වගේ බලමු පෝට්‍රේට් ෆොටෝස් වීඩියෝස් සිනමැටික් මෝඩ් මැක්‍රෝ වල සැම්පල්ස් කීපයක් බලලා එමු හයි දැන් මේක ඇවිල්ලා සෙල්ෆි කැමරාවෙන් ප්‍රොජෙක්ට් කරන සිනමැටික් මෝඩ් එක සෝ මට පිටිපස්සේ ඇක්ෂන් ෆිගර්ස් දෙකක් තියෙනවා ඒකට මේ ෆෝකස් එක try කරලා බලන්න දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් වෙන්නේ මයික් එකක් නැතුව ඒ වගේම 4K 60 fps selfie කැමරාවෙන් ඔඩියෝ එක වීඩියෝ ක්වොලිටි එක දෙකම කොහොමද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකේ කමෙන්ට් කරගෙන යන්න. හරි දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් වෙන්නේ 4K 60 fps front facing කැමරාවෙන් කොහොමද ක්වොලිටි එක selfie කැමරාවට වඩා බලනකොට හොඳ මට්ටමක තියෙනවද අනිවාර්යෙන් කමෙන්ට් කරගෙන යන්න. මේක මයික් එකක් නැතුව තමයි රෙකෝඩ් කරන්නේ සාමාන්‍යයෙන් මේකට මම එෆෙක්ට් දාන්නේ නැහැ. අනිවාර්යෙන් මේකේ ක්වොලිටි එක කොහොමද කියලා කමෙන්ට් කරගෙන යන්න. හරි දැන් මේකේ performance පිළිබඳව කතා කරමු. මේකට යූස් කරලා තියෙන්නේ A15 Bionic chip. ඒ වගේම මේක 6GB RAM එක තමයි එන්නේ. So මේක chip එක නිර්මාණය කරන Apple, RAM එක නිර්මාණය කරන Apple, OS එක නිර්මාණය කරන Apple. ඒ නිසා මේක හොඳ optimization එකක් වගේම හොඳ performance එකකුත් අපි ලබා ගන්න පුළුවන්. ඔයාවිලා වැඩියෙන් ගේම් කරනකොට උනත් වැඩියෙන් මීඩියා කන්ස්ට්‍රක්ෂන් කරනකොට උනත් ලැග් වෙන්නේම නැහැ ෆෝන් එක ලාවට හීට් වෙනවා කියන්නේ හයිලි හීට් වෙන්නේ නැහැ හැබැයි අතට පොඩ්ඩක් දෙන මේ ෆෝන් එක මේ හරියෙන් පොඩ්ඩක් හීට් වෙනවා කියන එක අතට ගන්න බැරි තරම් හීට් වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් පොඩ්ඩක් හීට් වෙනවා වැඩි ගේම් කරනකොට වැඩියෙන් මීඩියා කන්ස්ට්‍රක්ෂන් කරනකොට performance අතින් බලනකොට 10න් 10ක්ම දෙන්නට පුළුවන් මේ ෆෝන් එකට ඊට පස්සේ කෝල් කෝඩ් එක කතා කරනකොට සාමාන්‍ය ෆෝන් එකේ වුණත් හොඳටම තමයි තියෙන්නේ මේ 13 Pro Max එකේ top notch next level call code එක උඩ බලා ගන්න පුළුවන් මේකේ speakers ගැන කතා කරනකොට stereo speakers තමයි තියෙන්නේ dual speaker system එක ඒ වගේම 3.5 mm මේකේ support නැහැ 8 එකේ මේකේ උස්සලා ඉවරයි මේකේ කොහොමද support නැහැ ඒ අතින් බලනකොට wide සින්දු අහනකොටත් සුපිරි output එකක් අපිට ලබා ගන්න පුළුවන් other features බලනකොට face ID accelerometer compass Siri ඒ වගේ තියෙන්නේ face ID night time එකේ වුණත් කිසිම ප්‍රශ්න නැතුව super fast වැඩ කරනවා ඒ වගේම මේකේ LiDAR sensor එක බලා ගන්න පුළුවන් ඒක use කරගෙන අපිට අපේ එකක පුංචි දේවල් ගෙදරක වුණත් දේවල් සමහර දේවල් 3D scan කරලා අපිට තියා ගන්න පුළුවන් ඒක තමයි LiDAR sensor එකකින් තියෙන්නේ මේකේ LiDAR sensor හොඳටම වැඩ කරනවා
මගේ අදහස මේ iPhone 13 Pro Max එක පිළිබඳ අහනවා නම් iPhone 6, 7, 8 වල ඉඳලා 13 Pro Max එක දෙනවා නම් ගොඩක් ලොකු වෙනසක්, පරස්පර වෙනසක්, ගොඩක් ෆීචර්ස් ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම ඩිස්ප්ලේ එක ලොකු වෙලා තියෙනවා, කැමරා ක්වොලිටි එක තවදුරටත් සුපිරි මට්ටමක තියෙනවා කියන ෆීල් වෙයි. 11, 12 Pro Max ඉඳලා මාරු වෙනවා නම් එච්චරටම ගතෙක් තේරෙන්නේ නැහැ. නිකන් අප්ඩේට් එක ෆෝන් එකට අප්ඩේට් එකක් ආවා වගේ තමයි තේරෙන්නේ. නිසා තමයි කියන්නේ 13 එකට යනවා නම් 6, 7, 8 වල ඉඳලා 13 එකට යනකොට හොඳ වෙනසක්, පරස්පර වෙනසක් බලා ගන්න පුළුවන්. 12, 11 වල ඉඳලා යනකොට එච්චරට ලොකු වෙනසක් බලා ගන්නට ලැබෙන්නේ නැහැ. So මගේ අදහස මේක තමයි iPhone 13 Pro Max එක පිළිබඳව. රුපියල් ලක්ෂ 3.5 විතර තිබ්බනම් මම මේ ෆෝන් එක මිලදී ගන්නවද? ඇත්තටම කියනවා මම මේ ෆෝන් එක මිලදී ගන්නවා. හොඳ කැමරාවක්, හොඳ පර්ෆෝමන්ස් එකක්, සුපිරි ඩිස්ප්ලේ එකක්, ඒ වගේම හොඳ බිල් කොටයක් තියෙන ෆෝන් එකක් අතින් බලනකොට මට iPhone 13 Pro Max එක ගෙවන ගානට වටිනවා කියලා හිතෙනවා. ලංකාවේ මිල වැඩි, ඒක වෙනම සබ්ජෙක්ට් එකක්. රිලීස් වෙන මුදලට සාමාන්‍යයෙන් මිල වැඩි වුණාට හොඳ performance එකක් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්. මට සල්ලි තිබ්බනම් මම අනිවාර්යෙන් iPhone 13 Pro Max එකට යනවා. ඔයා යනවද නැද්ද? අනිවාර්යෙන් comment box එකේ comment කරගෙන යන්න. හරි. ඔයා මේ වීඩියෝ කැමති නම් like කරලා, comment කරලා, share කරලා, මතකයි අපේ YouTube channel subscribe කරලා ඒගොල්ලෝ notification bell එක තුමන්න. ඒක තමයි මෙන්න මේ වගේ සුළු videos ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් හොඳ වීඩියෝ එකක් හැම වෙනකම්. bye see you.